අඩුම ගාණ ඇත්තටම පොහොට්ටුවට ඡන්දෙම දුන්න මිනිස්සුන්ට ලැජ්ජයි දැන් පාර යන්න. දැන් කතා කරන්නෙත් නැහැ පොහොට්ටුවට දුන්නා කියලා. ඉතින් මේ මේ පුම්බපු විශාල මං හිතන්නේ ප්‍රතිරූපයක් පිම්බුවා රටේ. මේම රට බේර ගන්න එන්නේ මේ ආදිවාසීන්. ඉතින් මේ தત્ත්වය තුල මං හිතන්නේ ඉතාමත් අයහපත් தત્ත්වයක් ක්‍රියාත්මක වෙනවා රටේ. ඒ වගේම විශේෂයෙන්ම මම දැක්කා ඉතාමත් තාමත් පහත් මං හිතන්නේ ප්‍රකාශයක් කරනවා විශේෂයෙන්ම විදේශ රැකියා සම්බන්ධයෙන් මං හිතන්නේ රත්වත්ත කියලා මහත්මේ ඌ කියනවා 40ක් මේ ගිහිල්ලා තියෙනවා පිටරට අපේ විදේශ රැකියා කරන අපේ අහිංසක අපේ සහෝදර සහෝදරියෝ ඒ මරුණු පවුල් වලට රුපියල් 40 ගාන දෙනවා අඩුම ගානේ හොඳ මල් වැඩමක්වත් ගන්න පුළුවන් ඉතින් මේ වගේ රටට ගේන්නෙත් නෑලු ඒ රටේම හිතන්නකෝ දරුවෙට තමන්ගේ පියා දරුවෙට තමන්ගේ මව මිය ගියපුවාම ඒ ගැන හෝඩුවාවක්වත් නැතුව ඒ ඒ මරණය කොහොමද වුනේ කොහෙද වුනේ මිනිහ බලන්නවත් හම්බෙන්නේ නැති තත්ත්වයක් මේ රටේ උදා වෙනකොට මේ ජනතාව මේ අහිංසක දුප්පත් ජනතාව මේ රට ගිහිලා තියෙන්නේ මේ රට ජීවත් කරවන්න තමන්ගේ පවුල ජීවත් කරවන්න ඔවුන්ගේ මුදල් වලින් තමයි බිලියන 11කින් මේ රටේ ජනතාව අපි ජීවත් වෙන්නේ ඩොලර් බිලියන 11ක් නිකන් නෙමෙයි මේ රටේ වැඩිම ආදායම් මාර්ගය ලබා දෙන අංශය තමයි විදේශ රැකියා ඒ මේ විදේශ රැකියාවල ගිහිලා නොයෙකුත් දුක් ගැහැට විඳගෙන යන්න තැන දන්නේ එම්බසියකට ගිහපුවම ගන්නෙ නෑ එළියේ පාරේ බුදිය ගන්නෙ උෂ්ණත්වය 50යි වතුර බෝතලයක් ගන්න සල්ලි නෑ හිතන්නකෝ මේ දුප්පත් මිනිස්සෙට අපේ රටට එන්න බැරණ රටේ පිහිට ලැබෙන්නේ නැත්තම් කොච්චර අමාරුද ඒ දුප්පත් ජනතාවට තමන්ගේ පවුල මෙහි දරුවෝ බඩගින්න ඉන්නවා දරුවන්ට මුදල් ලැබා ගන්න බෑ එතන තාත්තට හරි අම්මට හරි අක්කට නංගිට අයියට මලිට ලංකාවට එන්න බෑ ඉතින් මේ ආණ්ඩුව මොකද්ද මේ ආණ්ඩුව ඇති වැඩේ මේ ආණ්ඩුව තමන්ගේ සුඛ විහරණ අතහැරලා නේ රාජපක්ෂ පවුල ඉන්නේ මන්දිරවල යන්නේ බෙන්ස් කාර් වල යන්නේ BMW වල කන්නේ සූෂි ජපනිස් කෑම කන්නේ වයින් බොන්නේ ඔය අපි දකිනවනේ ටීවී එකේ දානවා ඉතින් මෙහෙම ඒගොල්ලන් කරන ගමන්ම මුළු පවුලම පෝසත් වෙලා දේශපාලනෙන්න මේ රටේ ජනතාව බිල්ලට දිලා තිනවා ඉතින් මේක තමයි දිගින් දිගටම වෙන්නේ ජාතිවාදී අවුස්සනවා රාජපක්ෂ පවුල පෝසත් වෙනවා රාජපක්ෂ පවුල වර්ධනය වෙනවා එnde endම බල්ලෝ මීයෝ පූස ඔක්කොම පවුලේ ඉන්න පිරිස දේශපාලනයටම මොකද මේක තමයි හොඳම ව්‍යාපාරය breaking.lk